දීපං ගංග නිශායනවා ඊදාං පවතං ගුලංගයි විද්දාං ගංග නිශායනවා පද්දාං ගංග නිශායනවා පුනරාස්වරියං ගංග නිශායනවා ඕං ගණිෂාං ගජනාං ලොංගුදරං සුන්දරං විභූෂිතා මවයං වදනං සෛවා මාමාදුර්ගා කොළඹ ගියා නවවංශී සිද්ධි දාතා ඕං ගණිෂායි නව නව ඕං නමෝ ඒකා ශාචන්දන ඕං ජවපුෂ්වාං ශ්‍රී සුජ්ජාය නව හේතේ ගණිෂාං ශ්‍රී සුජ්ජාය නව සාධු දීපං සුජ්ජාය නව ඵල්තම්බලං නොයි විද්දාං ඕං ශ්‍රී සුජ්ජාය නව පද්දං සුජ්ජාය නම ගුණාස්වයං සුජ්ජාය නම ඕං ජවා කුෂම සංකා සංකා චප්පියං මහද්දුතින් ධාතාලි සර්ව පාපං නපුන තස්මි දවා කරම් නම ඕං ශ්‍රී සුජ්ජාය නම නම ඕං නම ඒචා ශාචන්දන ශාගිරිකා සුභගාන පුෂ්පා බීලවත්තර ඕං ශ්‍රී ශිවාය නම හේතේ ගන්ධිකේ ඕං ශිවාය නම ඒචා දුක්තිපං ශිවාය නම ඊදාං පලතං බලං නොයි විද්දාං ඕං ශ්‍රී ශිවාය නම පද්දාං ශිවාය නම පුනරාස්වරයං ශිවාය නම ඕං ශිවාය ශාන්තාය නාරායණී නමස්සච්චයි නම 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 ඒචා ශාචන්දන ශාගීතා සුභගාන ශාතුලජී ඕං ශ්‍රී සත්ත නාරණාය නම ඒතේ ගන්ධිකේ ඕං නාරණාය නම ඒෂා දුක් දීපං නරණාය නම ඵල්තම්බුලං නොයි විද්දාං නරණාය නම සින්නං නරණාය නම ඊදාං භුජ්ජාං ශාවස්සලං ඕං නරණාය නම ඊදාං මොජ්ජාං ඕං නරණාය නම පද්දාං නරණාය නම පුනරාස්වනියං නරණාය නම ඕං ශංඛ චක්‍ර ගදා පද්ම ධාරිණී ඕං නරණා දේවතා සර්ව මංගල මංගල්‍යේ ශීවේ සර්වතා සාධිකේ ශරීරේතරම් වකේ ගෞරි නාරායණී නමස්සච්චයි නම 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 ඒකා ශාතන්දන පුෂ්පං ඕං ශ්‍රී විෂ්ණුවේ නම හේතේ ගන්ධිකේ ඕං ශ්‍රී විෂ්ණුවේ නම ඒකා ධුක් දීපං විෂ්ණුවේ නම ඊදාං කලකම්බලං ඊදාං ඕං ශ්‍රී විෂ්ණුවේ නම පද්දාං විෂ්ණුවේ නම පුනාත්මරං විෂ්ණුවේ නම ओम विष्णु देवता यहा दिष्टा यहा दिष्टा यहो दिष्टा यहो दिष्टा यहो सन्निधाये मम पूजा गिरल जावत पूजा करम मम भावे गुरु भे नम डायनी गांग गणेशाय नम सम्मुखे ओम श्री सत्य नारायण नाय नम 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 ईश स्वतंत्र पुष्प ओम श्री श्री ओम ब्रह्मा नम एते गंध विष्णु